සාර්ථක අධ්‍යාපනයක් මගින් ඉහළ සාමාර්ථයක් සිසුන්ට ලබා දෙන්න රංග ගුණරත්න මහතා විසින් රචනා කරලා තියෙන උසස් පෙළ රසායන විද්‍යාව පිළිබඳ පොත් සමූහය එතුමා වගේම ඒ ලෙවල් කෙමිස්ට්‍රි කරන ඔයාලා අතර ගොඩක් ප්‍රසිද්ධයි. නිසැකවම ඒ සාමාර්ථයක් රසායන විද්‍යාවට ලබා ගන්න ඔයාට හැකියාව ලැබෙන පොතක් විදිහට මේ උසස් ව්‍යුහගත රචනා පුහුණුව පොත හඳුන්වලා දෙන්න පුළුවන්. මේ පොත පිටු 114කින් යුක්ත ස්ව අධ්‍යයන කෘතියක් විදිහට ඔයාලට පරිශීලනය කරන්න පුළුවන්. මේ පොත තුළ උසස් ව්‍යුහගත ප්‍රශ්න පත්‍ර 8ක් පිළිතුරුත් එක්කම මේ පොතේ අන්තර්ගත වෙනවා. ඒ වගේම ප්‍රශ්නයට ඉදිරියෙන් ඊට හිමිවන ලකුණු ප්‍රමාණයත් සඳහන් කරලා තියෙන නිසා ඔයාට ඔයාගේ ලකුණු මට්ටම පරීක්ෂා කරගන්නත් පුළුවන්. ඉතින් උසස් පෙළ විභාගයේදී රසායන විද්‍යාව ව්‍යුහගත රචනා ප්‍රශ්නයට හිමිවන ලකුණු 20ම ඔයාගේ කරගන්න අදම උසස් ව්‍යුහගත රචනා පුහුණුව පොත පරිශීලනය කරන්න ඔයාටත් පුළුවන්.